බඩු ආයේ මෙව්ව රස එක හොඳ එක ගුණ එක. ඔයා දැන් මේ නිසා නේ. සරා සරා මේ ඕක නම් කරන්න ලෑස්ති වෙන්න එපා. පිස්සු නටන්න එපා සරා. සුද්දා කවඩියා අල්ලන්. මේ මේ ඔක් කර මොකද්ද බං උඹලා කරන්න යන්නේ? ඒ එපා සරා මේ එපා කියපන් මේ මොකද්ද බං මේ කරන්න යන්නේ? තොපි තොපි නම් පයින් නගන්න එපා. තොපි ඇත්ත මං අම්මා පල්ලා කියන්නේ අතුරු වහන් අදනවා කියන. මේ ඕක මොකද්ද? නෑ ඕක කරොත් ඔයා මිනිමරුවෙක් වෙයි. යකෝ මං මිනිමරුවෙක් වෙයි කියලා මං දන්නේ නෑ කියලා හිතුවද? මං දන්නවා මිනිමරුවෙක් වෙනවා කියලා. යකෝ අපි පාඩුවේ ඉන්නකොට හැමදාම අපේ වැඩ වලට කෙලවන්නේ මොකද්ද? මෙන්න මූ. තෝ තෝ අපෝ අපිට පාඩුවේ ජීවත් වෙන්න දෙනවද කවදාවත්? මොකද්ද බං අපි උඹට කරපු වැරද්ද? ඈ? මොකද්ද කරපු වැරද්ද? කතා කරපන්. මොකද්ද අපි තෝට කරපු වැරද්ද? කතා කරන්නේ? අනේ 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 සර් ඔක නතර කරපන්. ඔක නතර කරපන්. නෑ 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 නෑ. අද මෑ මේක ගහන්න ඕනේ. අද මේක ගහලා සදාටම මූ යන්න ඕනේ අපායට ආයේ කවදාවත් පව් නොදෙන්න. ගහපන්. අනේ නතර කරපන්. බං ඔක නවත්තපන් ඒ මම ඇත්ත කියන්නම් ඕක නවත්තපන්. වා දැන් මං නෙමෙයි. මං වහ දාපු එක කියන්නම් උඹලට. මට උඹලගේ කසිප්පු වලට වහ දාන්න කිසිම උවමනාවක් තිබුණේ නෑ. ඒ උවමනාව තිබුණේ කැකුලට. කැකුලට තමයි උඹලත් එක්ක ඇරියස් එකක් තිබුණේ. ඌයි වහ දැම්මේ. අම්මා පල්ලා මං උඹලට කියන්නේ මම දන්නෙත් ඕක පස්සේ. ඉතින් ඕක කලින් කිව්වා නම් හරි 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 හරි. එහෙනම් දැනට මෙයා බේරුණා හරි. ආ දැන් ගනින් කෝල් එක. කැකුලට කෝල් එකක් ගනින්. ෆෝන් එක දියන්. කැකුලට කෝල් එකක් දීලා කියපන් මේ දැම්ම මෙතෙන්ට එන්න කියලා. ඌ ආවට පස්සේ උඹලා දෙන්න ගැන මම වෙනම බලා ගන්නම්.